Hi, good evening. අද course එක තුන්වෙනි දවස මම මුලින් ඉඳන්ම ගොඩක් අද තියෙන පොඩි වීඩියෝ එකක්. මුලින් ස්ලයිඩ් එක මම ෂෙයා කරන්නම්. හරි, අපි ඊයේ මොනවද කතා කළේ කියලා මුලින්ම බලමු. about social media marketing කියන එක තමයි අපි කතා කළේ. මුලින්ම social media marketing කියන්නේ මොකක්ද කියලා කතා කළා. ඒ social media marketing ඕන වෙන්නේ කියලා කතා කරා. relationship ඇති කරගන්න පුළුවන් social media වලින්. business process එක improve කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරා social media best practices ටිකක් ගැන. හරි ඒත් එක්ක අපි session එක ඉවර කළා. අද session එකේ තුන්වෙනි දවසට අපි වෙල්කම් කරනවා හැමෝම. දවස් 3ක් අපිත් එක්ක ඔන්න හිටියා. Start your business on social media. අද තියෙන පොඩි ප්‍රැක්ටිකල් එකක් දවස් දෙකක් අපි තියේවි ඉගෙන ගත්තා. අද ප්‍රැක්ටිකල් එකක් පොඩ්ඩක් කරමු. හරි start now. අපි දැන් පටන් ගමු. Create your Facebook page, LinkedIn, YouTube, Instagram, TikTok. ඒ ඕන එකක්. ඒ කියන්නේ මම කලින් session එකේදී ඔයාලට මතක ඇති මම කිව්වා focus කියන එකේදී මම ඔයාලට කිව්වා මතක ඇති මෙන්න මෙතනදී මම ඔයාලට කිව්වා sorry මෙන්න මෙතනදී මම ඔයාලට කිව්වා මතක ඇති මෙන්න මේ focus කියන කොටසේදී මම ඔයාලට කිව්වා කරන්නම් වාලේ හැම එකක්ම කරන්න එපා. වාගේ කස්ටමර් බේස් එක ඉන්නේ කොතනද කියලා බලලා ඒකට ගැලපෙන්න ફોකස් කරන්න කියලා ඔයාගේ බිස්නස් එකට අවශ්‍ය කරන සෝෂල් මීඩියා ටික හරි ඒ විදිහට සෝෂල් මීඩියා ටික ફોකස් කරලා ඔයාගේ බිස්නස් එක මොකද්ද? අද ඔයා මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ ඇයි? මේ කෝස් එක ගන්න ඇවිල්ලා තියෙන්නේ එක සෝෂල් මීඩියා ගැන ඉගෙන ගන්න වෙන්න පුළුවන්. සෝෂල් මීඩියා ගැන ඉගෙන ගන්න වුණත් ඔයා සෝෂල් මීඩියා ගැන ඉගෙන ගන්නේ ගොඩක් දුරට ඔයාලට බිස්නස් එකක් ඇති ඒක ඉම්ප්‍රූව් කරගන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා සෝෂල් මීඩියා ඉගෙනගෙන තව කෙනෙක්ට මේ සේවාව ලබා දෙන්න වෙන්න පුළුවන්. ඒ කාරණා දෙකට තමයි ඔයා අද ඇවිල්ලා තියෙන්නේ. දෙකෙන් එකකට තමයි ඔයා ඇවිල්ලා තියෙන්නේ. කො දෙකම වෙන්න පුළුවන් නැත්නම් එකක් වෙන්න පුළුවන්. මේ කෝස් එක කරන්න. නැත්නම් රුපියල් 2600ක් දීලා ඉවරලා ඉන්නේ නැහැ මේක නිකන් ඔහේ බලාගෙන ඉන්න. ඒ කාරණා දෙකෙන් එකකට හෝ දෙකකට තමයි ඔයා ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ දෙකටම ගියත් ඔයා හිතන්න ඔයාගේ බිස්නස් එකක් නා ඔයා වෙලාවට දැන් දැනටත් පටන් ගන්න තියෙනවා නම් අවශ්‍ය නැහැ ඔයා බලන්න ඔයා ආපහු බලන්න ඔයා Facebook ද ඉන්නේ LinkedIn ද YouTube ද Insta ද TikTok ද කියලා ඔයාගේ ඔඩියන්ස් එක කොහෙද ඉන්නේ කියලා කල්පනා කරලා බලන්න. ඔයාගේ පාරිභෝගිකයෝ කොහෙද ඉන්නේ වැඩිපුරම ඉන්නේ කියලා හිතලා බලන්න. මම ඉස්සරහට ඒකත් කියන්නම්. ඉස්සරහ සෙෂන් එකේදී දවස් 4 වෙනි දවසේ මම කතා කරන්නේ ඔඩියන්ස් එක කොහොමද ඔඩියන්ස් එක කියන්නේ මොකද්ද කියන එක. ඔයාගේ පාරිභෝගිකයෝ කොතනද ඉන්නේ කියන එක පොඩ්ඩක් ඔයා හිතලා බලන්න. හිතලා බලලා ඔයාට අවශ්‍ය කරන සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් ටික අද හදන්න. හරි Facebook අනිවාර්යයෙන්ම ඕන වෙනවා. අනිවාර්යෙන් Facebook page එක හදන්න අංක 1. LinkedIn එක ඕනද කියලා බලලා හිතලා හදන්න. YouTube එක ඕනද කියලා හිතලා බලන්න. Insta TikTok තව මොනවද තියෙනවා නම් මෙතන next එකේ නැති ඔයා කල්පනා කරලා බලන්න. බලලා අපිට කියන්න. හරි. If don't know don't worry. Please Google. ඔයා දන්නේ නැත්නම් Facebook page එක හදන්න කොහොමද කියලා මම කියලා දෙනවා. හරි. එහෙනම් ඔව් පොඩ්ඩක් ඉන්න දන්නේ නැත්නම් මම කියලා දෙනවා එදාට බලමු Facebook page එක හරියට හදන හැටි. Facebook page එක හදලා තියෙන කට්ටිය දැන් හදලා නැත්නම් LinkedIn එකක් දන්නේ නැත්නම් හදන්න go to Google and Google it. YouTube channel එක හදන හැටි මම දන්නවා. Instagram උත් දන්නවා ඇති TikTok උත් දන්නවා ඇති මේ LinkedIn තමයි දන්නේ නැතුව ඇත්තේ. දන්නේ නැත්නම් ඔයාලා Google එකේ ගිහිල්ලා බලන්න. මොකද self study කියන එක ගොඩක් වැදගත් වෙනවා. මම ඕනනම් මට කියලා තියන්න මම වීඩියෝ එක බලලා එහෙම වුණොත් එහෙම එදාට මම වෙන වීඩියෝ එකක් කරලා හරි දාන්නම්. LinkedIn එක හදන්න දන්නේ නැත්නම් මට කියන්න. ඒක හදලා මට එවන්න මෙන්න මේ කියන
ඊමේල් ඇඩ්‍රස් එක ඔයා දන්න අපේ ඊමේල් ඇඩ්‍රස් එක digimartsolution.srilanka@gmail.com කියන අපේ Gmail ඇඩ්‍රස් එකට එවන්න සබ්ජෙක්ට් එකට ඔයාගේ ස්ටුඩන්ට් නම්බර් එක දාන්න දාලා day 3 task කියලා දාලා ඔයාගේ ස්ටුඩන්ට් නම්බර් එක day 3 task කියලා දාලා ඔයාගේ හදලා තියෙනවා Facebook page එකක් ඒකේ link එක Instagram නම් ඒකේ LinkedIn ඒ වගේම TikTok හදලා තියෙනවා නම් ඒක මට ඊමේල් ඇඩ්‍රස් එකක් දාන්න ඒකේ links ටික මට ඊමේල් ඇඩ්‍රස් ටිකක් දාන්න link ටික මට ඊමේල් එකට එවන්න ඊමේල් එකක් මම අනිවාර්යෙන් බලලා අද හෙට දවස් දෙක ඇතුළත මම ඔයාලට ෆීඩ්බැක් එකක් දෙනවා මම ඉන්ඩිවිජුවලි හැම එකක්ම බලලා ඒක තමයි අවශ්‍ය වෙන්නේ මේකට ඔයාලට ලෝගෝ එකක් ඕනේ ලෝගෝ එකක් හදන්න කලබල වෙන්න එපා කවර් ෆොටෝ එකක් මූඩ් පෝස්ට් හදන්න කලබල වෙන්න එපා නිකන් ඔයා හදලා ඉවරලා එවන්න يعني මට තේරෙන්නේ නැති Facebook page එක හදලා නැත්නම් Facebook page එකක් හදන්න දන්නේ නැත්නම් ඉන්න LinkedIn එකක් හදලා නැත්නම් ඔයාලට අවශ්‍යයි කියලා හිතනවා නම් ඔයාගේ business එකට හදන්න දන්නේ නැත්නම් Google කරලා බලන්න YouTube හදලා හදන හැටි ඔයාලා හැමෝම දන්නවා email address එකක් තියෙනවා YouTube එකට ගිහිල්ලා වෙලා හදන හැටි ඔයාලා දන්නවා එහෙනම් හදන්න දන්නේ නැත්නම් Google කරලා බලන්න Instagram එකක් හදලා නැත්නම් හදන්න දන්නේ නැත්නම් ඒක Google කරලා බලන්න TikTok එකක් හදන්න අවශ්‍ය නම් හදන්න ඔයාගේ business එකට ගැලපෙනවා නම් මම අර කිව්වා වගේ ඒක හදන්න නැත්නම් ඒක Google කරලා බලන්න Google කරලා තේරුම් නැත්නම් මට මේ ඊමේල් එක දාද්දී ඒක පැහැදිලිව දාන්න මට මේක දන්නේ නැහැ කියලා මම ඔයාලට කෝල් එකක් අරගෙන හරි ඔයාලට වෙනමම හරි මම ඔයාලට කියන්නම් කොහොමද ඒක හදන්නේ කියලා හරි ලෝගෝ එකක් හදන්න ඕනේ කවර් ෆොටෝ එකක් ඕනේ Facebook post හදන්න ඒ කියන්නේ ඒකට අවශ්‍ය post හදන්න ඕනේ මම ඒක කොහොමද හදන්නේ කියලා ඉස්සරහට 6 වෙනි දවසේදී ඔයාලට තනිකර ප්‍රැක්ටිකල් එකක් තියෙන්නේ එදාට කියලා දෙන්නම් හරි අද මේ සෙෂන් එක මම මෙතනින් නතර කරනවා පොඩි වෙලාවක් අද ගත්තේ මේ ඉතුරු ටයිම් එක ඉස්සරහා පැයක කාලයක් දෙන්නම් හදලා ඒ පැය ඇතුළත මට ඊමේල් කරන්න නැත්නම් ඔයා බලන ඔයා පස්සේ නම් බලන වීඩියෝ එක කිසි ප්‍රශ්නයක් නැහැ ඔයාලට ෆ්‍රී වෙලාවක නම් ඔයා වීඩියෝ බලන්නේ ඔයා මට එවන්න මම ඒවට පස්සේ දවසක් ඇතුළත මම ඔයාගේ ටික බලලා මම අනිවාර්යෙන් ඔයාලට ෆීඩ්බැක් එකක් දෙන්නම් හරි අද එච්චරයි තියෙන්නේ අපි හෙට කතා කරනවා සෝෂල් මීඩියා මාකටිං ලොකු කැම්පේන් එකක් ගැන සෝෂල් මීඩියා මාකටිං කැම්පේන් එකක් හදාගන්නේ කොහොමද කියන එක මම පොඩියට කතා කරනවා ඒ වගේම තමයි සෝෂල් මීඩියා මාකටිං කැම්පේන් එක කේස් ස්ටඩි එකක් මම කතා කරනවා හරි එහෙනම් අදට මම මේ වීඩියෝ එක නතර කරන්නම් මේ ප්‍රැක්ටිකල් එක අනිවාර්යයෙන්ම කරලා මට හැමෝම එවන්න දැනටත් හදලා තියෙන කට්ටිය මේ ඔක්කොම හදලා තියෙනවා නම් ඒවත් මට එවන්න ඔයාගේ බිස්නස් එකේ නමත් එක්ක ඔය බිස්නස් එක මොනවද කරන්න කියන එකත් දාන්න මම බලන්න එතකොට ඒකට කැටගරි ඒව හරියට ගැලපෙනවද කියලා බලලා ඉවරලා මම ඔයාලට කියන්නම් හරි මේ ටාස්ක් එක දැන් කරලා මට එවන්න අද එහෙනම් අදට වීඩියෝ එක මෙච්චරයි